මම අද Java Lounge එක කන්න තමයි ඇවිල්ලා තින්නේ. මයි දාරුකි ගොඩක් දවස් හම්බ වෙලා තිබ්බේ නැති නිසා අපි Java Lounge එන්න දාගත්තා. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ අපිට කිව්වා Java Lounge app එකෙන් ඕඩර් එක දැම්මොත් 10% ඩිස්කවුන්ට් එකක් තියෙනවා කියලා. ඉතින් ඔක්කොටම ඉස්සෙල්ලා ඇප් එකෙන් අපේ ඕඩර් එක දාලා හිටියා. ඉතින් මට කවුරු හරි යාළුවෙක් එක්ක ගොඩක් වෙලා කතා කරන්න ලොකු කතාවක් එහෙම තියෙනවා නම් මං නිතරම එන තැනක් තමයි මේ වැලි පාක් එක ළඟ තියෙන Java Lounge එක. ඉතින් මං වෙනදට ගන්න කේක්ස් වලට අමතරව මම මේ සැරේ සෑන්ඩ්විච් එකකුත් ගත්තා. හරිද? ඉතින් ඔන්න බලන්න මේ කෑම දැක්කහම එක්කෙනෙක්ගේ සතුට හරිද? ඉතින් මේ ටූනා සෑන්ඩ්විච් එක නම් හරිම රසයි. චීස් එහෙම දාලා මං හිතුවට වඩා හොඳට තිබ්බා ඒක. චීස් කේක් ඉතින් ගැන කියන්න ඕනේ නෑ. මං ගේ ඕල් ටයිම් ෆේවරිට්. ඒ වගේම මේ තිරමිසු එකක් අරන් තිබ්බ තාරුකි. ඉතින් ඒකෙනුත් පොඩි කෑල්ලක් මං කෑවා. ඉතින් අපි දෙන්නගේ කතා එළියට ඇවිල්ලත් ඉවර නෑ. වෙලාව යනවා හවස් වෙනවා. ඉතින් තේරෙන්නේ නෑ. ඔයගොල්ලොත් යාළුවොත් එක්ක එළියට ආවම ඒ වගේද?.